වීඩියෝ ඇමතුම්ද සමග මැසෙන්ජර් සේවාවන් රැසකට සහ POTV Go සඳහා නොමිලේ ඩේටා ශ්‍රී ලංකා ටෙලිකොම්. ආයිබෝවන් ඔබෙක්වන්නේ අද දෙරණ දහවල් 12:30 මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. පාස්කු ඉරුදින ප්‍රහාරයට අදට වසරයි. ප්‍රහාරයේ සැලසුම්කරුවන් ජනතාවට හෙළිකිරීම මියගිය සහ තුවාල ලැබුවන් වෙනුවෙන් කළ හැකි ඉහළම යුතුකම බව කාදිනල් හිමි කියයි. බණ්ඩාරනායක මාවතේ පදිංචි 1000කට අධික පිරිසක් නිරෝධායනයට යොමු කරේ. පිළියන්දලින් සහ බොරලස්කමුවෙන් අසාධිතයන් දෙදෙනෙකු හමු වෙයි. යලි දැනුම් දෙනතුරු දිවයිනේ සියලු සුරාසැල් වැසේ. ඉන්දියාවේ සහ පාකිස්තානයේ සිටින ශ්‍රී ලාංකික සිසුන් රැගෙනීම සඳහා විශේෂ ගුවන් යානයක් පිටත් කර යවයි. සංක්‍රමණිකයන් ඇතුළු කර ගැනීම ඇමරිකාව තාවකාලිකව අත්හිටුවයි. නව ලයිෆ්බොයි ඔලිව් විෂබීෂවලින් 100%කින් වැඩි ආරක්ෂාවක්. ලයිෆ්බොයි ආරක්ෂාවෙන් නොබියව ඉදිරියට. පාස්කු ඉරුදින එල්ල වූ ත්‍රස්ත ප්‍රහාරයට අදට වසරක් සපිරෙනවා. පසුගිය වසරේ අප්‍රේල් 21 වන දින උදෑසන එල්ල වූ මෙම ත්‍රස්ත ප්‍රහාරයෙන් පුද්ගලයන් 250කට අධික පිරිසකට දිවි අහිමි වූ අතර තවත් පිරිසක් විවිධ ආබාධිතත්වයන්ට පත් වුණා. ලොව කම්පා කළ මෙරට පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරයට අදට වසරක් සපිරෙනවා. කොළඹ කොච්චිකඩේ ශාන්ත අන්තෝනි දේවස්ථානය, මීගමුව කටුවපිටිය ශාන්ත සෙබස්තියන් දේවස්ථානය, මඩකලපුව සියෝන් දේවස්ථානය සහ ප්‍රමුඛ පෙළේ සංචාරක හෝටල් ඇතුළු දිවයින ස්ථාන 8ක් අන්තවාදී බෝම්බකරුවන් පිරිසකගේ අමානුෂික ඉලක්ක බවට පත් වුණා. ප්‍රහාරයේ හේතුවෙන් කිතුණු ජනතාව සහ විදේශීය සංචාරකයන් ඇතුළු පුද්ගලයන් 250කට වැඩි පිරිසකට දිවි අහිමි වූ අතර තවත් පිරිසක් ආබාධිතයන් බවට පත් වුණා. ත්‍රස්ත ප්‍රහාරයට වසරක් සපිරෙන අද දින පෙරවරු 8:45ට විනාඩි 2ක නිශ්ශබ්දතාවයක් පවත්වන ලෙසත් සියලුම කිතුණු දේවස්ථානවල සහ අනෙකුත් ආගමික ස්ථානවල ගන්ටාරනාද කර පෙරවරු 8:47ට පහනක් දල්වා ආගමික වතාවත් සිදු කරන ලෙසත් අගරදුගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් ඉල්ලා සිටියා. ඒ අනුව තම ලබැඳියන් සිහි කරමින් කොච්චිකඩේ දේවස්ථානයේ ආගමික කටයුතු සිදු වුණේ මේ ආකාරයෙන්. මීගමුව කටුවපිටිය ශාන්ත සෙබස්තියන් දේවස්ථානයේ සහ මඩකලපුව සියෝන් දේවස්ථානයේදීද අද ආගමික වතාවත් සිදු කෙරුණා. ත්‍රස්ත ප්‍රහාරයේ එල්ල වූ සංචාරක හෝටල්ද පාස්කෝ ඉරුදින එල්ල වූ ම්ලේච්ඡ ත්‍රස්ත ප්‍රහාරයෙන් දෙවිපිදූ සහ තුවාල ලැබූ ජනතාව සිහිපත් කරනු ලැබුවා. එමෙන්ම බෞද්ධ විහාරස්ථාන රසක සහ මුස්ලිම් දේවස්ථාන රසකද පාස්කු ප්‍රහාරය සිහි කරමින් ආගමික වතාවත් සිදු කෙරුණා. අපි මින් ඉදිරියට කුමන ආකාරයකවත් ත්‍රස්තවාදයක් යලි ඉසවීමට ඉඩ නොදෙන ලෙස ජාතික ආරක්ෂාව තහවුරු කරන්න මැදිහත් වෙන බවත් මියගිය අයට කරන උපහාරයක් ලෙස මේ අවස්ථාවේදී සඳහන් කළ යුතු වෙනවා. මේ අතර විපක්ෂ නායක කාර්යාලයේද පහන් දල්වමින් පාස්කු ප්‍රහාරයට ශෝකය ප්‍රකාශ කරනු ලැබුවා. පාස්කු ඉරුදින ප්‍රහාරය පිළිබඳව විදෙස් රටවල බුද්ධ්‍යංශ අනතුරු අඟවා තිබියදීත් ඒවා නොසලකා හැරී එවකට සේනාධිනායකයාගේ සිට ඊට වගකිව යුතු සියලු පාර්ශව නීතිය ඉදිරියට රැගෙන ආ යුතු බව අගරදුගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් පවසනවා.
පාස්කු ඉරදින ප්‍රහාරය සම්බන්ධයෙන් නිවේදනයක් නිකුත් කරමින් උන්වහන්සේ මේ බව සඳහන් කළා. අද අප්‍රේල් මාසේ 21 වෙනිදා අපිට අමතක නොවන දවසක් අපිට මතක් වෙනවා ගිය අවුරුද්දේ පාස්කු ඉරිදා ශ්‍රී ලංකාව තුල සිදුවෙච්ච ඒ මහා විනාශකාරී ඒ බෝම්බ ප්‍රහාරය. අපි මේ සම්බන්ධව වගකිව යුත්තේ කවුද කියන එක පිළිබඳව සොයා බැලීම අපේ යුතුයකමක් වෙනවා. අවුරුද්දක් ගෙවි තිබුණත් තාමත් අපිට මේ කාරණාව පිටිපස්සේ හිටියේ කවුද කියන එක ගැන සත්‍ය තොරතුරු සොයා ගන්නට බැරි වෙලා තියෙනවා. ඒ අය මෙහෙවපු අය, ඒ අයට අදහස් දුන්නු අය, අන්තවාදී අදහස් වලින් ඔවුන්ගේ හිත ද්වේෂ සහගත වෙන්නට ඉඩ හැරපු අය, මුදල් වලින් හෝ යම්කිසි අනුග්‍රහයක වචනයකින් සහයෝගය දුන්නු අය, මේ අය බොහෝ දෙනෙක් මේ පිටිපස්සේ ඉන්නවා. මේක හරියට නිකන් ජාලයක් වගේ. මේ අය කවුද කියලා සොයා ගන්නට අපේ යුතුයකමක් තියෙනවා. ඔවුන්ගේ තරාතිරම ඉහළ සමාජ තත්ත්වය, දේශපාලන බලපුලුවන්කාරකම් මේ දේවල් අපි ගණන් ගත යුතු වන්නේ නැහැ. කරුණු ගැන අවබෝධයක් ලැබිලත් ඒ පිළිබඳව සොයා බලන්නට කටයුතු නොකරපු බෝම්බ ප්‍රහාරය ගැන අවවාද ලැබිලත් පිටරටවල් වලින් එය අතපසු කරපු සේනාධි නායකයාගේ පටන් අන්තිමයා දක්වා ලංකාවේ වගකිව යුතු අය සියලු දෙනාවම නීතිය ඉදිරියට ගෙන ඒම අපේ වගකීමක් වෙනවා. මොකද මේ මියගිය අයගේ ජීවිත මේක ඒවා සමග සෙල්ලම් කරන්නට කිසිම නායකයෙකුට ඉඩකඩ දිය හැකි වන්නේ නැහැ. ඒ වගේම කිසිම බලවේගයකට කිසිම ජන කොටසකට හෝ මේවට අත ගහන්න ජාතිය පටලවන්න අවුලවන්න ඉඩ දෙන්න බෑ. අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හරහා කරගෙන යන ඒ විමර්ශනය තාමත්ම ශක්තිමත්ව කළ යුතුයි කියලා මේ අවස්ථාවේදී මම ප්‍රකාශ කර සිටිනවා. අපි එතුමාගෙන් ඉල්ලීමක් කරනවා කිසිම කෙනෙකුගේ බලපෑමට මේ යටත් කරන්න දෙන්න එපා. මට ආරංචියක් ආවා නීති ක්ෂේත්‍රයේ හා දේශපාලන බලපෑම් කරන සමහර අය මේ වගේ දේවල් වලට ඉදිරිපත් වෙලා ඉන්නවා කියලා. අපි දැනගන්නට ඕනේ මානව හිමිකම් කියලා කියන්නේ පළමුවෙන්ම ජීවත් වීමේ අයිතිය පිළිබඳ මානව හිමිකම. යම්කිසි කෙනෙකුට ඒ මානව හිමිකම කඩලා 300ක් පමණ පවුල් අසරණ තත්ත්වයට පත් කරලා ඒ තුලින් මානව හිමිකම් ගැන දැන් කතා කරන්න එන එකේ අයිතියක් ඒ වගේ අයට නැහැ. අපි මේ අවස්ථාවේදී අපේ රටේ පූජනීය මහා සංඝරත්නයට ස්තුතිවන්ත වෙනවා. ඊ타ත්ම සංවේදීව අපත් සමග එකතු වෙලා අපට දක්වපු ආදරය, කරුණාව සහ දුක බෙදා ගැනීමට ඉදිරිපත් වීම පිළිබඳව. මම දැක්කා අපේ සමහර භික්ෂුන් වහන්සේලා අපේ කටුවපිටියේ දේවස්ථානයට වැඩම කරලා කටුවපිටියේ දේවස්ථානය සුද්ධ කරන්න ශ්‍රමදානයෙන් කටයුතු කරන්නට උන්වහන්සේලා ගත්තු පියවර ඇත්ත වශයෙන්ම අපි අපේ ඇස් දෙකට කඳුළු ගෙන දෙන අත්දැකීමක් වුණා. ඒ වගේම අනිකුත් ආගමික නායකයෝත් ඒ වෙලාවේදී අපිට උදව් කරන්නට ඉදිරිපත් වුණා. මට මතකයි ගම්පහ ප්‍රදේශයේ පියතුමෙකුට පන්සලේ බණමඩුවේ දිව්‍ය පූජාව පවත්වන්නට ඉඩ සලස්වලා දුන්නා භික්ෂුන් වහන්සේ නමක්. මුස්ලිම් ජාතික බැතිමත්තු අපිට කියා හිටියා ඒගොල්ලන්ගේ දේවස්ථානවල ශාලාවල් වල අපිට දිව්‍ය පූජාව පවත්වන්න පාවිච්චි කරන්න කියලා. විශේෂයෙන්ම බෞද්ධ ජනතාවගෙන් අපි අද්දුටු ඒ සහෝදරත්වය ඉතාමත්ම අගය කරන බව මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. සුළුතර ආගමිකයන් යයි කියා ගන්නා අය නැවත අපි යන ගමන් මඟ ගැන සිතා බැලීමේ අවස්ථාවක් මෙය. විශේෂයෙන්ම ශ්‍රී ලංකාව තුල අපි හැමෝම මේ රටේ සංස්කෘතිය සහ සભ્યත්වයට ප්‍රධාන ප්‍රවාහයේ ශක්තිය ලබා දෙන බෞද්ධ සහෝදර සහෝදරියන් සමග එකට එකතු වෙලා ඔවුන් සමග මුසු වෙලා අපි සහෝදරත්වයෙන් ශ්‍රී ලංකාව ගොඩනගා ගැනීමට කටයුතු කර යුතුයි කියන එක තමයි මගේ ඉල්ලීම වන්නේ. අන්න එතකොට තමයි හැමෝගෙම අයිතිවාසිකම් ආරක්ෂා කර ගැනීමේ පිළිවෙතකට අපිට යන්න පුළුවන්. මෙරට COVID-19 වෛරස ආසාදිතයින්ගේ සංඛ්‍යාව 309 දෙනෙකු දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ කොළඹ 12 බණ්ඩාරනායක මාවත ප්‍රදේශයෙන් අද දිනේ තවත් ආසාදිතයන් 5 දෙනෙකු හමුවීමත් සමගයි. මේ අතර COVID-19 ආසාදිතයන් විශාල සංඛ්‍යාවක් හඳුනා ගැනුණු කොළඹ 12 බණ්ඩාරනායක මාවත ප්‍රදේශයේ තවත් දහසකට වැඩි පිරිසක් නිරෝධායන සඳහා යොමු කිරීමට පියවරගෙන තිබෙනවා. එක් දිනක් තුළ මෙරටින් හඳුනා ගැනුණු වැඩිම කොවිඩ් ආසාදිතයන් ගණන ලෙස ආසාදිතයන් 33 දෙනෙකු ඊයේ වාර්තා වුණා. COVID-19 ආසාදිත පුද්ගලයන් අතරින් ඊයේ දින අවසන් වරට හමු වූ ආසාදිතයින් වාර්තා වුණේ පිළියන්දල සහ බොරලැස්කම යන ප්‍රදේශවලින්. ඉන් පිළියන්දල ප්‍රදේශයේ පදිංචිව සිටි පුද්ගලයා මත්ස්‍ය වෙළඳාමේ නිරත වූ අයෙකු බවටයි වාර්තා වන්නේ.
එයාට වෛරසය ශරීරගත වෙලා තියෙන්නේ එයා ළඟින්ම ආශ්‍රය කරපු කණ්ඩායමක් ඇටියට ඔයගොල්ලන්ගේ පවුල අපි හඳුනගෙන තියෙනවා. ඒ නිසා ඔයගොල්ලන් අපි අද ඉඳන් දවස් 14ක් නිරෝධායනයට ලක් කරනවා. ගෙදරටම වෙලා ඉන්න ඕනේ. අනෙක් පුද්ගලයා බොරලස්ගමුව ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. මේ බොරලස්ගමුව වාසාදුනේ ලක්වෙච්ච පුද්ගලයා ඔහු යනවා කොට්ටාව ප්‍රදේශයේ පෞද්ගලික බෙහෙත් ශාලාවකට රුධිරකාන්දුවකට ඒ වගේ ආකාර දෙයට අතියට තුන් පාරක් යන පුද්ගලයෙක්. මීට ප්‍රථම අපි සොයාගත්තා මම හිතන්නේ 114 යටතේ ඒ පුද්ගලයා මේ බෙහෙත් ශාලාවට 3 සහ 25 වන දිනවලත් මේ ස්ථානයට පැමිණලා තිබෙනවා. එතනින් මේක වැළඳුනාද කියන යම්කිසි සැකයක් තිබෙනවා. කෙසේ හෝ ඊයේ රාත්‍රියේ ඔහුව සොයාගත්තේ. මේ වන විටත් අපි ඔහුගේ නිවස සහ ඔහු ඇසුරු කරපු අය සම්බන්ධයෙන් සොයාගෙන අපි නිරෝධායන ලක් කළා තියෙනවා. ඊයේ වාර්තා වූ අනෙක් පුද්ගලයන් සියලු දෙනා හුදකලා ප්‍රදේශයක් ලෙස ප්‍රකාශයට පත් කර ඇති කොළඹ 12 කෙසෙල්වත්ත බණ්ඩාරනායක මාවතේ පදිංචිකරුවන් වන අතර ඔවුන් නිරෝධායනයට යොමු කර සිටි පිරිසක්. මේ පළවෙනි ආසාදිතයා හමු වහම ඒ නිවාසවල හිටපු සංඛ්‍යාවත් ඔවුන් ඇසුරු කරපු ඒ වට තිබ්බ සියලුම අයවලුන් මේ වන විට අපි කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ රැගෙන ගොස් තියෙන්නේ. ඒ රැගෙන ගොස් තිබෙන අතරතුරදී කරනු ලබන PCR පරීක්ෂණ වලින් තමයි මේ ආකාරයෙන් තහවුරු වෙන්නේ. ඊයේ දවසට පමණක් 330ක PCR පරීක්ෂණ කළ තිබෙනවා. ඉතින් මේ ආකාරයෙන් ඒ පොකුර ඇතුලේ තමයි අපි රඳවගෙන තිබෙන්නේ. සමාජයට ගියායි කියලා තිබ්බනම් ඒ කියපු හැම පුද්ගලයෙක්ම අපි මේ වෙනකොට රැගෙන ගොස් තිබෙනවා. ඒ අනුව කොළඹ 12 කෙසෙල්වත්ත බණ්ඩාරනායක මාවතේ පදිංචි පවුල් 242කට අයත් පුද්ගලයන් 1010 දෙනෙකු අද යුද හමුදාව විසින් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කළා. දිවයිනට එමට නොහැකිව සිටින විදේශගත ශ්‍රී ලාංකිකයන් මෙරට ගෙන්වා ගැනීම සඳහා විශේෂ වැඩපිළිවෙලක් සකස් කර තිබෙනවා. එහි පළමු අධීර ලෙස ඉන්දියාවේ සහ පාකිස්තානයේ මේ වන විට රැඳී සිටින ශ්‍රී ලාංකිකයන් අද දිනේ මෙරට ගෙන්වා ගැනීම සඳහා ශ්‍රී ලංකන් විශේෂ ගුවන් යානයක් පිටත් කර ඇවුණා. ඒ ගුවන් යානයේ එනවලුන් සියලු දෙනාම නිරෝධායනට ලක් කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. ස්ථාන දෙකක අද වන විට මෙරටින් COVID-19 ආසාදිතයන් 309 දෙනෙකු හඳුනාගෙන ඇති අතර 98 දෙනෙකු පූර්ණ සුවය ලබා පිටව ගොස් තිබෙනවා. වාර්තා වී ඇති මරණ ගණන 7ක් 204 දෙනෙකු මේ වන විට රෝහල්ගතව ප්‍රතිකාර ලබනවා. කොරෝනා වෛරසය පැතිරීම වළක්වන්න සබන් යොදා දෑත් සෝදන්න. කොළඹ ගම්පහ කළුතර සහ පුත්තලම යන දිස්ත්‍රික්ක හැර සෙසු දිස්ත්‍රික්කවල ඇඳින නීතිය මේ වන විට తాවකාලිකව ඉවත් කර තිබෙනවා. ඒ අතර දිවයින පුරා සියලු මත්පැන් අලෙවිසැල් නැවත දැනුම් දෙනතුරු වසා තැබීමට රජය අද පෙරවරුවේ නියෝග කළා. කොළඹ ගම්පහ කළුතර සහ පුත්තලම යන දිස්ත්‍රික්ක හැර සෙසු දිස්ත්‍රික්ක 21 තුල ක්‍රියාත්මක ඇඳින නීතිය අදත් උදැසන 5 සිට తాවකාලිකව ඉවත් කරනු අතර අද පෙරවරුවේ එම ප්‍රදේශවල පැවති තත්ත්වයයි මේ. ඇඳින නීතිය ඊයේ ඉවත් කළ අවස්ථාවේ සුරාසැල් අසල දිගුපෝලිම් දැකගත හැකි වුණා. මෙවන් පසුබිමක දිවයින පුරා සියලු මත්පැන් අලෙවිසැල් නැවත දැනුම් දෙනතුරු වසා තැබීමට රජය අද පෙරවරුවේ නියෝග කර තිබෙනවා. ඒ අනුව විවෘත කර තිබූ මත්පැන් අලෙවිසැල් වහාම වසා දැමීමට වෙළඳසැල් හිමියන් පියවර ගත් අතර තවදුරටත් විවෘත කර තිබූ මත්පැන් අලෙවිසැල් වසා දමන්නයි අවවාද කිරීමට පොලිස් නිලධාරීන්ට සිදු වුණා. අද ඇඳින නීතිය ලිහිල් කළ දිස්ත්‍රික්ක 21 සඳහා අද රාත්‍රී 8 සිට හිටු දැසන පහ දක්වා යලි ඇඳින නීතිය බලපැවැත්වෙනවා. කොළඹ ගම්පහ කළුතර සහ පුත්තලම යන දිස්ත්‍රික්කවල ඇඳින නීතිය අප්‍රේල් 27 සඳුදා උදැසන 5 දක්වා ක්‍රියාත්මකයි. එම දිස්ත්‍රික්කවලට පිවිසීම සහ ඉන් පිටවීම සියලු දෙනාට සම්පූර්ණයෙන් තහනම් කර තිබෙනවා. එළඹෙන සෙනසුරාදා සහ ඉරිදා දිවයිනටම ඇඳින නීතිය බලපැවැත්වනු ඇති. ඇඳින නීතිය ක්‍රියාත්මක කාලය තුළ අත්‍යවශ්‍ය සේවා පවත්වාගෙන යාම සහ කෘෂිකාර්මික කටයුතු ආදිය සම්බන්ධයෙන් කලින් ප්‍රකාශයට පත් කළ කොන්දේසි සහ උපදෙස් නොවෙනස්ව ක්‍රියාත්මකයි. COVID-19 වෛරසය හේතුවෙන් සිදු වූ මරණ සංඛ්‍යාව අද වන විට 1,70,000 ඉක්මවා ගොස් තිබෙනවා. මේ අතර ලෝක ආර්ථිකය කෙරෙහි COVID වසංගතයේ බලපෑම පෙන්නුම් කරමින් බොරතෙල් මිල ඉතිහාසයේ දැවැන්තම කඩාවැටීමට මුහුණ පා තිබෙනවා. අමරිකාවට සංක්‍රමණිකින් පැමිණීම තාවකාලිකව අත්හිටුවමින් විධායක නියෝගයක් නිකුත් කරන බව ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ප්‍රකාශ කළා. ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් ජනාධිපතිවරයා කියා සිටියේ අදිසි සතුරාගේ ප්‍රහාරය හමුවේ අමරිකානුවන්ගේ රැකියා ආරක්ෂා කර ගැනීම සඳහා එම පියවරට එළඹෙන බවයි. මෙවර මහමැතිවරණය ලබන ජූනි මාස 20 වන දින පැවැත්වීමට අදාළ ගැසට් නිවේදනය නිකුත් කර තිබෙනවා.
මැතිවරණ කොමිෂන් සභාවේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා ඇතුළු සමාජිකයන්ගේ අත්සනින් යුතුව එම ගැසට් නිවේදනය ඊයේ රාත්‍රියේ නිකුත් කෙරුණා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉකුත් මාර්තු 2 වනදා පාර්ලිමේන්තුව විසිරුවා හැරීමත් සමග අප්‍රේල් මාස 25 වනදා මහමැතිවරණය පැවැත්වීමට දිනනියම කෙරුණා. කෙසේ වෙතත් COVID-19 වෛරස් ව්‍යාප්තිය හමුවේ මහමැතිවරණය කල්දබන බවට ජාතික මැතිවරණ කොමිෂන් සභාවේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා ප්‍රකාශ කළා. සෞඛ්‍ය බලධාරීන් සමග පැවති සාකච්ඡාවකින් අනතුරුව ඉදිරි මහමැතිවරණය ජූනි මාස 20 වන දින පැවැත්වීමට ජාතික මැතිවරණ කොමිෂන් සභාව තීරණය කළා. ඒ අනුව ඊට අදාළ ගැසට් නිවේදනයේ මැතිවරණ කොමිෂන් සභාවේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා ඇතුළු සමාජිකයන්ගේ අත්සනින් යුතුව ඊයේ රාත්‍රියේ නිකුත් කෙරුණා. මේ අතර කිසිදු හේතුවක් මත පැරණි පාර්ලිමේන්තුව යලි කැඳවීමේ අවශ්‍යතාවක් Tamanට නොමැති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. මැතිවරණය පවත්වන්නේ කුමන දිනයකදයි තීරණය කළ යුත්තේ කලින් නියම කොට තිබූ දිනය වෙනස් කළ ස්වාධීන මැතිවරණ කොමිසම. යම් හේකින් ජූනි 2 වෙනිදා වන විට ඡන්දය තබා නව පාර්ලිමේන්තුව පත් වී නොතිබුණහොත් මට පාර්ලිමේන්තුව කැඳවන්නට පුළුවන් කමක් නැහැ. ඒක එහෙම වුණොත් සිද්ධ කරන්න සිදු වෙන්නේ ඉදිරි දිනේ. මොකද මට කිසිසේත්ම කළ නොහැක්ක කිරීමට නීතිය කියන්නේ නැහැ. Law does not expect to do the impossible. කෙසේ නමුත් මොනම හේතුවක් නිසාවත් පරණ පාර්ලිමේන්තුව නැවත කැඳවීමට මට අවශ්‍යතාවයක් නැහැ. මේ අතර එළවෙන මහමැතිවරණයේ පැවැත්වීම පිළිබඳව මැතිවරණ කොමිෂන් සභාවේ නිලධාරීන් අද බිග් ෆෝකස් වැඩසටහනට එක් වෙමින් මෙලෙස අදහස් පළ කළා. දේශපාලන පක්ෂ කීපයක්ම කිව්වේ මේ දිනය නැවත සමාලෝචනය කිරීමට අවශ්‍ය වෙයි. ඒගොල්ලන්ගේ ප්‍රචාරක කටයුතු කරගැනීම සමාලෝචනය කරන්න වෙයි මේ මාසේ මුල් සතිය ඇතුළතම. මොකද ෆුල් ජියර් එක දාලා ෆුල් මේ ඉලෙක්ෂන් මැෂිනර් එක ඇක්සලරේට් කරන්න පටන් ගන්න වෙන්නේ අංක දුන්නට පස්සේ. ඉතින් ඒ තත්ත්වය යට වෙනකොට මේ වසංගතය පිළිබඳව තත්ත්වය පාලනය වෙලා තියෙයිද? රටේ ප්‍රචාරක කටයුතු වලට නීති රීති ලිහිල් වෙයිද? රැස්වීම් ගෙයින් ගෙට යෑම වගේ කරන්න බැරි නම් මාධ්‍ය වලින් සාහනයක් සමායිතියක් ලැබෙයිද? නැත්නම් කොහොමද කොළඹට විතරක් 44ක් ඉන්නවා. ඒක තමයි ඒක හොඳ කරුණක්. හැමෝටම දෙන්න බැරි නම් එක්කෙනෙකුට විශේෂ වාසියක් නොදී ඉන්න පුළුවන්. තවත් කරුණක් වුන් පෙන්වා සිටියා කොළඹ ඇඳිරි නීතිය ඉවත් නොවේයිද? ඒව ගැන නැවත සමාලෝචනයක් කරන්න කියලා. ඒ තත්ත්වය අපිට මොකද්ද කරන්න පුළුවන් කියන එක නැවත වතාවක් කමිෂන් සභාව අපි එකතු වෙලා සාකච්ඡා කරනවා කියලා කිව්වා. පෝල් නෝටිස් එක නිකුත් කරනකොට ඔබතුමාලට තියෙන අවම දින ගණන කීයද? අවම දින 35ක් තියෙන්න ඕනේ ඡන්ද විසඳෙන්න. උපරිම 49ක්. අපි පෝල් නෝටිස් එක අපිට ගහන්න පුළුවන් වෙන්නේ 4 වෙනිදා. අපි ප්‍රූෆ් බලලා තින්නේ එතකොට තමයි අපි ප්ලෑන් කරේ 4 වෙනිදා ඉඳලා බැලුවම එන 49 ඇතුළේ එන අවම අන්තිම සෙනසුරාදා දිනය තමයි අපි මේ ජස්ටිෆයි කරන්න පුළුවන් දිනය දාලා තියෙන්නේ. යම් විදියකින් අපිට තත්ත්වය පාලනය කර ගැනීමට නොහැකි වුණා. මේකත් නිශ්චිතම දිනයක් නොවෙන්න පුළුවනි. නිෂ්පාදිත දිනය කවදත් අලුත් වටවලතේ අරගන්න. වටවලතේ ශ්‍රී ලංකාවේ තේ එක. COVID-19 වෛරස් ව්‍යාප්තිය පාලනය සඳහා පනවා ඇති ඇඳිරි නීතිය හේතුවෙන් අපහසුතාවයට පත් ජනතාවට අවශ්‍යම අවස්ථාවේ ඔවුන් වෙනුවෙන් ක්‍රියාත්මක වූ මනුසත් දෙරණ ජාතික ක්‍රියාන්විතය අද 27 වන දිනටත් ක්‍රියාත්මකයි. ඇදිරි නීතිය හේතුවෙන් දෛනික කටයුතු සිදු කර ගැනීමට නොහැකි ජනතාවට සරණක් වන්නට ඔවුන්ට අවශ්‍ය ආහාර ද්‍රව්‍ය විහාරස්ථාන සහ දේවස්ථාන වෙත ගෙන යාමේ වැඩපිළිවෙලක් මනුසත් දෙරණ සහ ඩයලොග් ආයතනය එක්ව ආරම්භ කළා. එම ක්‍රියාන්විතයට වැලිකඩ බන්ධනාගාර කොමසාරිස්තුමා ඇතුළු එම කාර්ය මණ්ඩලයෙන්ද සුවිශේෂී සහායක් හිමි වනවා. ජනතාවට ලබා දෙන මෙම වහඬ ඇසිරීමේ කාර්යයට අපට සහාය වන නිලධාරීන් වෙනුවෙන් ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනය ඊයේ දිනේදී බිස්කට් පරිත්‍යාග කළේ එම කාර්ය ඇගයීමට ලක් කිරීම සඳහායි. මනුසත් දෙරණත් ඩයලොග් ආයතනයත් මේ කරන ලද උදාරතර පරිත්‍යාගය මේ ඉතාමත් අගය කොට සලකන දෙරණ ආයතනය සහ මනුසත් දෙරණ මේ අවස්ථාවේදී කොරෝනා වෛරසය හේතුවෙන් කරන වූ මේ සත්කාර සේවයට අපි තාමත් අවංක ලෙස අපි ස්තුතිවන්ත වෙනවා. මේ අතර විජය කුළුබඩු ආයතනයේ විසින්ද මනුසත් දෙරණට පරිත්‍යාගයක් සිදු කරනු ලැබුවේ අසරණ ජනතාවට පිහිටවීම සඳහායි. මනුසත් දෙරණ නාලිකාවත් සමග අපි හැමදාම අත්වැරගෙනගෙන මේ කටයුතු සඳහා දායකත්වය ලබා දෙනවා. ඉදිරියටත් මනුසත් දෙරණ මෙම විශේෂ සහන ක්‍රියාන්විතය ඩයලොග් සමග එක්ව සිදු කරනවා. මීට අමතරව දිවයිනේ වැඩි අවධානමකට ලක් වූ COVID-19 ආසාදිතයන් ප්‍රතිකාර ලබන රෝහල සඳහා අවශ්‍ය වෛද්‍ය උපකරණ ලබා දීමේ ව්‍යාපෘතියක් මනුසත් දෙරණ ආරම්භ කළේ මෙරට ප්‍රමුඛ මූල්‍ය ආයතනයක් වන LOLC සමූහ ව්‍යාපාරයේද පූර්ණ දායකත්වය ඇතිවයි.
යනු LOLC සමගින් එක්ව මහනුවර ජාතික රෝහල සඳහා මනුසත් දෙරණ වෛද්‍ය උපකරණ ලබා දුන්නේ මෙලෙසින්. LOLC ආයතනය මින් පෙරත් මේ වගේ සත්කාරයන් කරලා තිනවා. මේ අවස්ථාවේදී අත්‍යවශ්‍ය වෙලාවේදී කාර්යයට මම හිතන්නේ කිරීම මම හිතන්නේ අපේ සතුටට කාරණයක්. LOLC සමග එක්ව මනුසත් දෙරණ දිවයිනේ වැඩි අවධානමකට ලක් වූ රෝහල්වල පහසුකම් සපුරාලීමට ඉදිරියේදීත් කටයුතු කරනු ඇති. මනුසත් දෙරණ සියල්ලට ප්‍රථම මිනිස්කම. ජපානයේ ප්‍රමුඛතම තීන්ත දැන් එස්ලෝන් නිවසින්. කන්සයි එස්ලෝන් ලෙඩ නැති තීන්ත. ඇඳිරිනීති පැනවීමත් සමග කොළඹ නගරයේ පරිසරය වඩාත් අලංකාර වී ඇති ආකාරය මේ දිනවල දක්නට ලැබෙනවා. අද දෙරණ වෙනුවෙන් හසිත විජේවර්ධන ඒ පිළිබඳව ගෙන එන සටහනක් මේ. සති කීපයකින් ඉඳන් කොළඹ නගරයට පනවලා තියෙන ඇඳිරි නීතියත් එක්ක පහුගිය දවස් කීපෙම අපි දකින්න ලැබිච්ච කාරණයක් තමයි මේ පරිසරයට ලැබිච්ච වැඩි ඉඩකඩත් එක්ක කොළඹ නගරයේ ලස්සන වෙලා සුන්දර වෙලා තියෙන ආකාරය අපිට දකින්න පුළුවන්. ඒකට හොඳම උදාහරණය තමයි මේ. අපි මේ ඇවිත් ඉන්නේ කොළඹ ගාලු මූදුරු පිටියට. ගාලු මූදුරු පිටිය පහුගිය කාලේ දැක්කට වඩා සෑහෙන්න වෙනස් වෙලා. මේ වෙනකොට සෑහෙන ප්‍රමාණයක් තනකොළ වැවිලා. ඒ විතරක් නෙමෙයි අපි පහුගිය කාලේ දැක්කා වගේ පොලිතින් වලින් ඒ වගේම ප්ලාස්ටික් වලින් අපවිත්‍ර වෙලා තිබිච්ච මේ ස්ථානය දැන් මේ වෙනකොට සම්පූර්ණයෙන්ම පිරිසුදු ලස්සන තැනක් බවට පත් වෙලා තියෙන්නේ. මිනිස්සුන්ගේ ක්‍රියාකාරීත්වයේ අඩුවීම පරිසරයට කොයිතරම් ඉඩක් ලබා දෙනවද, පරිසරය ආරක්ෂා කරනවද, පරිසරය ඒ නිසාවෙන් සුන්දර වෙනවද කියන කාරණයට තවත් උදාහරණ අවශ්‍ය වෙන්නේ නැහැ. එත් සමගින් ප්‍රවෘත්ති අවසන්. සුබ දවසක්.